Aqui da putaria. No toque da putaria. No toque da putaria. No toque da putaria. DJ Duda no toque da putaria. Tu joga pra trás, tu costa, encosta. Tu costa, encosta. DJ do baile te sarra piroca. DJ do baile te sarra piroca. Tu joga pra trás, tu joga pra trás, tu joga pra trás. Encosta, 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 encosta. දැන් පිළිගන්නවා ගේමින් 6 YouTube channel එකට. අද ගෙනත් තියෙන ඔයගොල්ලෝ PC version mobile phone එක ගන්න විදිය. මින්න පොඩ්ඩක් ලැග් වෙනවා. ඔයගොල්ලෝ දැන් මේකට ගිහිල්ලා මේ මික්ස් එක දාගන්න. දැන් ඔමින්න ආයෙ කියා දෙන්න. පොඩ්ඩක් මේක ඔන්න මේක මම වීඩියෝ රෙකෝඩ් මියුසික් එක දාන්න ටික වෙලා ගියාට පස්සේ ඔයගොල්ලෝ මේ සෙටින් අප් එකට ගිහිල්ලා මේ තුනක් තියෙන්නේ. දැන් මේ තුනේ මික්සඩ් එකට දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන කන්ට්‍රෝල් බටන් එක, මේක කන්ට්‍රෝල් බටන් එක මට මතක විදියට කියන්න නම් නිකන් කියන්නේ යට තියෙන ඒක ටිකක් යට තියෙන ඒක ඇඟිල්ල එතනම තියාගෙන ඇදගෙන උඩට ඇදගෙන ඉන්න ගමන් එතන ගිහිල්ලා අන්තිමට දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන PC version එක කැරකෙනවා. මේ වීඩියෝ එක සුපිරි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගන්න. මගේ සබ්ස්ක්‍රයිබ් 50 කම්ප්ලීට් වෙන ගමන් මං ගිව් අවේ එකක් දෙනවා. ඒකත් ලයිව් එකේමයි. වීක්ලි තුනක්. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට ටොප් අප් කරන්න නම් සුපිරිම ස්ටෝර් එක තමයි. මම ඒක අන්තිමට දාන්නම්. ඒක තමයි මං දැක්ක සුපිරිම ස්ටෝර් එක. ෆාස්ට් නම්බර් තුනම දාලා ඇති. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේකෙත් පෙන්නන්න ඔයගොල්ලන්ට. මේක ලංකාවේ එකෙන් ටොප් කරගන්න මං නම්බර් තුනම දාලා තියන්නම්. මං about එක නම්බර් තුන දාලා තියන එතන YouTube channel එකේ about එක දාන්න. ඒක වෙනුවට ඔන්න ඉතින් මේ වීඩියෝ එක දැන් එක තැන ඉඳන් ගැහුවොත් යාළුවනේ ඒක නවතිනවා. ඒක හින්දා උඩ පැන පැනම දාන්න ඕන. දැන් ඔයගොල්ලෝ ස්නයිපර් දෙකක් ගන්න අරගෙන මං පොඩ්ඩක් ඉන්න යන්නේ ඉතින්. මේ වීඩියෝ එක සුපිරි නම් ලයික් එකක් ආයෙත් මතක් කරනවා දාන්න. දැන් අර ගිව් අවේ එක මං වීක්ලි තුන දුන්නාට පස්සේ තුන් දෙනාටනේ හම්බෙන්නේ. අපි ඒක හින්දා කස්ටම් එකක් තියලා ඒක දෙමු. ඒ වගේම මං තව වීඩියෝ එකක් දාන එකට ලස්සන කමෙන්ට් 10 දාලා ඒ 10න් වැඩිම ලයික් ගන්නාට දෙනවා රීලෝඩ් 10ක්. ඔයගොල්ලෝ යන්න දැන් අර කරපු විදියටම තමයි මේකත් කරන් තියෙන්නේ. මේ ස්නයිපර් තියාගෙන යද්දි පොඩ්ඩක් ලැග් වෙනවා. Android ඕන ෆෝන් එකකට පුළුවන් මේක කරන්න. ඕන ෆෝන් එක. දැන් මේක ඇදගත්තා මං එතනට ගියා. ආයි දාගත්ත මේ මම මේ වොයිස් චේන්ජ් දාන්න පස්සේ යන්න ආයෙත් මතක් කරනවා. බයින්න එපා සොර වීඩියෝ එක කියලා. නැත්තම් මං ඒ වෙලෙන් දානවා සුපිරියට. ලැග් වෙන ෆෝන් එක චුට්ටක් විතර. ආයි මුලින් ඉඳලා හදමු. මේක මං හිතන්නේ දෙසැරයක් දුවද්දි මට වැරදෙනවා. මං මේ වොයිස් චේන්ජ් එක මේ පස්සේනේ. හදාගත්තා. ඊට මෙතනට ආවම ටිකක් සද්දෙන් දැන් කතා කරන්න මට දැනීම ලකුණු මම මේ වීඩියෝ එක දැම්මා 6 සැරයක් විතර අප්ලෝඩ් කර කර මේ CapCut එකේ ඒක හරි ගියේ නෑ. ඉතින් මම මේ 10 වෙනි වීඩියෝ එක තමයි දාන්නේ. ඒක හින්දා යාළුවනේ ඔයගොල්ලෝ ලයික් එක පාරෙන් දාලා යන්න. මං ඊළඟට ගේන වීඩියෝ එක තමයි අන් ID 10ක් ගැන. මේ ස්නයිපර් එක දාන කෑලි ටික. මේ වීඩියෝ එක දිග මේ තමිලෙන් දාන්න කැමති කට්ටිය මගේ කමෙන්ට් බොක්ස් එකට දාගෙන යන්න. මං දන්නවා කියලා මං ඒක ස්ක්‍රීන් රෙකෝඩ් එක මට දාන්න ඊට පස්සේ තමිලේ දාන්න මං දන්නවා. ඊට පස්සේ තමිලෙන් දාන වීඩියෝ ලස්සනට දාගෙන එනවා. මං ඉංග්‍රීසි දන්නේ නැත්නම් ඒ නෝන් ඉතින් මේ වීඩියෝ එක මරු නම් කමෙන්ට් එකක් දාගෙන එන්න. බයි බයි මං ගියා..